හරි අයිබෝවන් ඉතින් අද වීඩියෝකින් අපි කතා කරන්න යන්නේ ඔයාලගේ 12 වසරේ පාඩමක් වන මුදල් හා මූල්‍ය ආයතන කියන පාඩම ගැන. ඉතින් මේ පාඩම සම්බන්ධයෙන් කතා කිරීමේදී මේ පාඩම සාපේක්ෂව ඔයාලගේ 12 වසරේ සිලබස් එකේ තියෙන ළමයින් අමාරුයි කියලා හිතන පාඩමක්. පුතේ මේ පාඩම ඇත්තටම අමාරු නැහැ. ඒකට හේතුව තමයි ඔයාලට මේ පාඩමේ තියෙන කරුණු හරිම සරලව අවබෝධයකින් යුක්තව ඉගෙන ගත්තොත් එහෙම මේ පාඩම මම නම් හිතන්නේ ගොඩක් අමාරු වෙන පාඩමක් කියලා. හරි. මම හිතනවා ඉතින් හැම දෙයක්ම කරන්න කලින් අපි මුලින්ම මේ පාඩමේ තියෙන ස්ට්‍රක්චර් එක දැනගන්න ඕනේ කියලා. ඉතින් පුතේ මේ පාඩම ගැන කතා කරනකොට අපිට මේක අනුමාත්‍රිකා 7කින් සමන්විතලා තියෙනවා. මේ යටතේදී පුතේ අපි 7යි එක අනුමාත්‍රිකාවකට කතා කරන්නේ මුදල් ගැන. මුදල් කියන්නේ මොනවද? මුදල් වල ලක්ෂණ මොනවද? ඒත් එක්කම අපි දැනට භාවිතා කරන මුදල් වර්ග මොනවද? අන්න ඒ සම්බන්ධයෙන් තමයි මෙන්න මේ 7යි එක කියන අනුමාත්‍රිකාව යටතේ කතා කරන්නේ. ඊට පස්සේ අපි මේ 7යි 2 කියන අනුමාත්‍රිකාවට එනවා. මේ 7යි 2 කියන අනුමාත්‍රිකාව යටතේ පුතේ අපි කතා කරන්නේ සාපේක්ෂව ඔයාලගේ දැන් ව්‍යාපාරයක් කරා යනවා කියමුකෝ. අන්නේ ව්‍යාපාර සංවර්ධනය සඳහා පවතින ආයතන නැත්නම් පවතින මූල්‍ය ආයතන සම්බන්ධයෙන් තමයි අපි කතා කරන්නේ. මේකේ අපි කතා කරන බලපත්‍රලාභී වාණිජ බැංකුව, බලපත්‍රලාභී විශේෂිත බැංකුව අන්න ඒ යනාදියක් සම්බන්ධයෙන් මෙන්න මේ පාඩම තුලදී අපි කතා කරනවා. ව්‍යාපාර ඊට පස්සේ පුතේ අපි එතනින් චුට්ටක් මිදලා අපි යනවා ශ්‍රී ලංකාවේ ප්‍රධානම මේ මූල්‍යමය තීරණ ගැනීම සම්බන්ධයෙන් ප්‍රධානතම ආයතනය වන ශ්‍රී ලංකා මහ බැංකුව ගැන මෙන්න මේ 7යි 3 අනුමාත්‍රිකාව යටතේ කතා කරනවා. ශ්‍රී ලංකා මහ බැංකුව. මහ බැංකුව පටන් ගත්තේ කොහොමද? මහ බැංකුවේ මොනවද කරන කාර්යජනාදියක් සම්බන්ධයෙන් මෙන්න මේ කොටසේ මේ 7යි 3 කියන කොටසෙන් අපි පුළුල්ව ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපි කතා කරනවා 7යි 4 අනුමාත්‍රිකාව යටතේ වාණිජ බැංකුව විසින් පවත්වාගෙන යන ප්‍රධාන සේවා. පවත්වාගෙන යන ප්‍රධාන මේ ප්‍රධාන කියන එක ස්පෙෂල් කරලා ලියා ගන්න. ප්‍රධාන සේවාවන්. ප්‍රධාන සේවාවන් දෙකයි. ඒ සම්බන්ධයෙන් අපි කතා කරනවා පස්සේ. ඊට පස්සේ පුතේ අපි මේ 7යි 5 අනුමාත්‍රිකාව යටතේ වාණිජ බැංකුව විසින් පවත්වාගෙන යන අනිකුත් සේවා සම්බන්ධයෙන් දැනගන්නවා. අනිකුත් සේවා සම්බන්ධයෙන් කියලා පුතේ දැන් මේ වාණිජ බැංකුවක් වුණාම අපිට විවිධ දේවල් දෙන්න account පවත්වාගෙන යන්න පුළුවන්, ජංගම ගිණුම් පවත්වාගෙන යන්න පුළුවන්, ණය ගන්න පුළුවන්, යනාදියක් සම්බන්ධ චෙක් පත් ගණතුරු කරන්න පුළුවන්. යනාදියක් සම්බන්ධයෙන් තමයි මෙන්න මේ යටතේ අපි කතා කරන්නේ. ඊට පස්සේ පුතේ අපි 7යි 6 අනුමාත්‍රිකාව යටතේ කතා කරනවා හරිම විශේෂ දෙයක් ගැන. ඒක තමයි පුතේ චෙක්පත්. මෙන්න මේ චෙක්පත් සම්බන්ධයෙන් දැනුම චෙක්පත් රේඛනය, ධාරකය, අනකඩු, අනුවදු මෙන්න මේ යනාදියක් සම්බන්ධයෙන් මෙන්න මේ 7යි 6 අනුමාත්‍රිකාව යටතේ අපි පුළුල්ව සාකච්ඡා කරනවා. ඊට පස්සේ පුතේ අන්තිමට කතා කරන්න තියෙන්නේ අපිට වර්තමානයේදී බහුලව භාවිතා වන විද්‍යුත් මුදල් සම්බන්ධයෙන්. විද්‍යුත් මුදල් සම්බන්ධයෙන් තමයි අපි අන්තිමට කතා කරන්නේ. ඉතින් පුතේ මෙන්න මේ අනුමාත්‍රිකාව 7 යටතේ ඔයගොල්ලොන්ට මෙන්න මේ පාඩමේදී ඉගෙන ගන්න තියෙනවා. ඉතින් මේ අනුමාත්‍රිකා 7 යටතේ සරලව මේ දේවල් ඉගෙන ගත්තොත් එහෙම මම හිතනවා පුතේ ඔයගොල්ලොන්ට මෙන්න මේ පාඩම අමාරු වෙන්නේ නැහැ කියලා. හරි. අපි දැන් යන් මුලින් ඉඳන් මේ ගැන කතා කරන්න. ඉතින් මම මෙතන සයිඩ් එකකින් දාන්නම් අපි දැනට කරන කොටස මොකක්ද කියන මෙන්න මේ සයිඩ් එකකින් දාන්නම්. ඒක ඉවර කරලා යනකොට අපි ඒක කම්ප්ලීට් කරලා යන්. හරි පුතේ. මේ 7යි එක අනුමාත්‍රිකාව යටතේ අපිට ඉගෙන ගන්න තියෙන්නේ මුදල් ගැන.
මුදල් කියන්නේ මොකක්ද? මුදල් කොහොමද? මුදලේ අවශ්‍යතාවයක් ඇයි අපිට ආවේ? මුදල් වල තියෙන ලක්ෂණ මොනවද? අන්න මේ යනාදියක් සම්බන්ධයෙන් තමයි අපිට මෙන්න මේ පාඩමේදී කතා කරන්න තියෙන්නේ. හරි පුතේ, ඉතින් වැඩි කාලයක් ගන්න අපි කරමු. පුතේ, මුදල් කියන්නේ මොකක්ද? පුතේ, මුදලක් කියන්නේ භාණ්ඩ හා සේවා හුවමාරුවේදී පොදුවේ පිළිගනු ලබන ඕනෑම දෙයක් තමයි අපි මුදල් කියලා කියන්නේ. මොකක්ද? භාණ්ඩ හා සේවා හුවමාරුවේදී පොදුවේ පිළිගනු ලබන ඕනෑම දෙයක්. ඕනෑම දෙයක් තමයි අපි මොකද්ද? මුදල් කියලා කියන්නේ. ඉතින් පුතේ, මෙන්න මේ මුදල් ගත්තාම ඇයි අපිට මුදල් ඕන උනේ? ඔයගොල්ලෝ දන්නා හොඳ ආකාරවම අපිට ඈත අතීතයේදී තිබ්බේ භාණ්ඩවලට භාණ්ඩ හුවමාරු කරන ක්‍රමයක්. එහෙම නැත්නම් බාටර් ක්‍රමවේදයක්. ඇයි අපි මේකෙන් මිදලා මෙන්න මේ මුදල් භාවිතය කියකට ආවේ? ඇයි අපිට මේ මුදල් වල අවශ්‍යතාවයක් ආවේ? ඇයි අපිට මේ මුදල් වල අවශ්‍යතාවයක් ආවේ? පුතේ, ඈත අතීතයේදී අපිට තිබ්බේ විනිමය මාධ්‍යයක් ලෙස භාවිතා කරන්න මුදල් නෙමෙයි. ඈත අතීතයේදී අපි භාවිතා කරේ භාණ්ඩවලට භාණ්ඩ හුවමාරු කිරීමක්. ඒකට අපි කියනවා ඍජු හුවමාරුව කියලා. ඉතින් කාලයක් යනකොට මෙන්න මේ භාණ්ඩ හුවමාරුවේ විවිධ දුෂ්කරතා පැන නැගුණා. යම්කිසි කාලාන්තරයක් ගියාට පස්සේ විවිධ දුෂ්කරතා ආවා. ඉතින් මේ දුෂ්කරතාවයට පිළියමක් ලෙස පොදුවේ පිළිගනු ලබන විනිමය මාධ්‍යයක නැත්තම් අතරමැදි මාධ්‍යයක අවශ්‍යතාවය ආවා. අන්න ඒ අවශ්‍යතාවයේ ප්‍රතිඵලයක් විදිහට තමයි පුතේ මෙන්න මේ මුදල් කියන දේ ඇති වුණේ. මෙන්න මේක තමයි අපිට මුදලේ අවශ්‍යතාවය කියන එක මතුවෙන්න බලපාපු ප්‍රධාන ෆ්ලෝ එක. එහෙම නැත්නම් ප්‍රධාන පියවර ටික. අතීතයේ අපිට ඍජු හුවමාරුවක් පැවතුණා. එහෙම නැත්නම් භාණ්ඩයකට භාණ්ඩයක් හුවමාරු වුණා. ඊට පස්සේ මේ භාණ්ඩ හුවමාරු ක්‍රමයේ යටතේ විවිධ දුර්වලතා නැත්නම් දුෂ්කරතා පැන නැගුණා. දුෂ්කරතා පැන නැගුණාට පස්සේ මේකට පිළියමක් ලෙස පොදුවේ පිළිගනු ලබන විනිමය මාධ්‍යයක අවශ්‍යතාවය මතුවුණා. අවශ්‍යතාවය මතුවුණාට පස්සේ තමයි ඒ යටතේ අපිට නැත්නම් ඒකට පිළියමක් ලෙස මෙන්න මේ මුදල් කියන එක ආවේ. ඊට පස්සේ පුතේ අපිට මුදලේ කාර්යයන් ගැන කතා කරන්න තියෙනවා. මේ මුදල් වල කාර්යයන් මොනවාද? ඒ යටතේ අපිට කාර්යයන් හතරක් කතා කරන්න තියෙනවා. පළවෙනි එක තමයි අපි දැන් කතා කරන්නේ මුදලේ කාර්යයන්. හරි හතරක් තියෙනවා. මෙන්න මේ කාර්ය හතරේ පළවෙනි එක තමයි විනිමය මාධ්‍යයක් ලෙස කටයුතු කිරීම. විනිමය මාධ්‍යයක් ලෙස කටයුතු කිරීම. පුතේ, විනිමය මාධ්‍යයක් ලෙස කටයුතු කිරීම කියලා කියන්නේ මෙන්න මේ මුදල් කියන එක අපිට හුවමාරු මාධ්‍යයක් ලෙස කටයුතු කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා ගාව තියෙනවා නම් වතුර බෝතලයක්. ඔයා ඒකට කියන රුපියල් 1000යි කියලා. ඉතින් මට පුළුවන් ඒ රුපියල් 1000ක් කියන එක ඔබතුමාට නැත්තම් ඔයාට දීලා මේ වතුර බෝතලේ මිලදී ගන්න. එතකොට අපිට පුළුවන් මේක හුවමාරු මාධ්‍යයක්. එහෙමත් නැත්නම් විනිමය මාධ්‍යයක් ලෙස කටයුතු කිරීම කියන එක තේරුම් ගන්න. පුතේ, දෙවෙනි එක තමයි වටිනාකම මැනීමේ මිනුම් දණ්ඩක් ලෙස කටයුතු කිරීම. මිනුම් දණ්ඩක් ලෙස කටයුතු කිරීම. පුතේ, මේ වටිනාකම මැනීමේ මිනුම් දණ්ඩක් ලෙස කටයුතු කිරීම කියලා කියන්නේ ඔයාට පුළුවන් මුදල් වලින් යම් කිසි භාණ්ඩයක වටිනාකම තීරණය කරන්න. උදාහරණයක් විදිහට මේ මාක පෙන්නෙක් කියලා ගන්නකො. ඔයා මේක තීරණය කරනවා මේකේ වටිනාකම රුපියල් 100යි කියලා. පුතේ, අපි එහෙම වටිනාකමක් තීරණය කරොත් ඒකට කියනවා මිලක් කියලා. ඒත් එක්කම තමයි පුතේ
මේ මුදල් මගින් ගිණුම් කටයුතු තැබීම පහසු කරන නිසා අපි මේකට කියනවා ගිණුම් තැබීමේ ඒකකයක්. නැත්නම් ගිණුම් ඒකකයක් කියලා අපි කියනවා. තුන්වෙනි එක. පුතේ තුන්වෙනි එකෙන් කියන්නේ වටිනාකමේ සංවිධියක් ලෙස කටයුතු කිරීම. වටිනාකමේ සංවිධියක් ලෙස කටයුතු කිරීම. වටිනාකමේ සංවිධියක් ලෙස කටයුතු කිරීම කියන පුතේ ඔයාට මේ මුදල් කියන එක රැස් කර තබා ගන්න පුළුවන්. නැත්නම් මේ මුදල් කියන එක ඉතිරි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට සරලවම ගත්තොත් එහෙම ඔයා රුපියල් 10000ක් ඉතිරි කරනවා. මෙන්න මේක තමයි මේ වටිනාකමේ, ඒ කියන්නේ මේක තමයි මුදල් වල කාර්යයක් වන වටිනාකමේ සංනිධියක් ලෙස කටයුතු කිරීම කියන එකට ගන්න පුළුවන් උදාහරණයක්. ඔයා රුපියල් 10000ක් ඉතිරි කරන එක. ඉතින් පුතේ මේ මුදල් කියන එක නශ්‍ය වෙනවවත්, යල් පායනවවත් අන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. අන්න ඒ නිසා අපිට පුළුවන් මෙන්න මේ මුදල් කියන දේෙන් ඉතිරි කරන්න. නැත්තම් මුදල් ඉතිරි කරන්න පුළුවන්. ඒත් එක්කම තමයි පුතේ හතරවෙනි එක තමයි පුතේ විලම්භිත ගෙවුම් මාධ්‍යයක් ලෙස කටයුතු කිරීම. විලම්භිත ගෙවුම් මාධ්‍යයක් ලෙස කටයුතු කිරීම. පුතේ විලම්භිත ගෙවුම් මාධ්‍යයක් ලෙස කටයුතු කිරීම කියන එක සරලවම කිව්වොත් එහෙම ඔයා හිතන්නකෝ ඔයා කෙනෙක්ගෙන් වර්තමානයේදී ඔයා රුපියල් 1000ක් ගන්නවා. ඔයා ඒ පුද්ගලයාට කියනවා මම තව මාස 3කින් මේ රුපියල් 1000 පියවන්නම්. එතකොට පුතේ මේ විලම්භිත ගෙවුම් මාධ්‍යයක් ලෙස කටයුතු කිරීම කියලා කියන්නේ අනාගතයේ මුදල් ගෙවීමක් සඳහා නැත්නම් අනාගතයේදී මුදල් ගෙවීමක් නැත්නම් වටිනාකම් පියවීමක් සඳහා මේ මුදල් කියන දේ භාවිතා කරන්න පුළුවන් කියන එක. සරලවම. හරි. අපි දැන් මේ ටික කතා කරා. අපි දැන් මෙතනින් පස්සේ යන් හොඳ මුදලක ලක්ෂණ වලට. හොඳ මුදලක ලක්ෂණ. හොඳ මුදලක ලක්ෂණ. හරි පුතේ මෙන්න මේක අපි ලියාගමු. පළවෙනි එක තමයි පොදු පිළිගැනීමක් තිබීම. පොදු පිළිගැනීමක් තිබීම. පුතේ පොදු පිළිගැනීමක් තියෙනවා කියලා කියන්නේ මේ මුදල් කියන දේ සෑම දෙනෙක් විසින්ම පිළිගන්නවා. මේක තමයි අපි කියන්නේ පොදු පිළිගැනීමක් තිබීම කියලා. අංක 2 ලියා ගන්න කල්පවත්මක් පැවතීම. පුතේ සාපේක්ෂව මේ මුදල් කියන දේ හොඳ කල්පවතිනවා කියලා කියනවා. හේතුව මේ මුදල් දැන් ඔයාලා සංසරණය කරනවා, භාවිතා කරනවා. අන්න ඒ දේවල් නිසා සාමාන්‍ය කොලයක් වගේ නිකන් විනාශ වෙන්න අනම්මන නැහැ. ඕගොල්ලෝ හොඳටම දැකලා ඇති කාසිය අනම්මනම් තියෙන 1900 විතර හදපුවා. ඉතින් මේ මුදල් වලට හොඳ කල්පවත්මක් තියෙනවා කියලා අපි කියනවන්නේ ඒ නිසා. අංක 3 ලියා ගන්න අනුකරණීය දුෂ්කරතාවය. පුතේ අනුකරණීය දුෂ්කරතාවය කියලා කියන්නේ දැන් ඔයා හිතන්නකෝ ඔයාලා ගෙදර print එකක් තියෙනවා. සාමාන්‍ය සාපේක්ෂව ඔයාලා මොකක් ඩිසයින් එකක් දාන්න ඕන ඔය print එකට කම්පියුටර් දාලා එතනින් ගන්න බලන්නේ. ඔය හිතන්න දැන් සල්ලි කොලයක් කියලා. මේ සල්ලි කොලය කියන එක ස්කෑන් කරලා මොකෙන් හරි එතකොට print out ගන්න පුළුවන් හැකියාවක් තියෙනවනේ. පුතේ යන්නේ එහෙම කරන්න බැරි වෙන්න මෙන්න මේ මුදල් කියන දේවල් වල විශේෂිත ලක්ෂණ කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ මේ දේ ඇත්තටම අනුකරණය කරන්න ගොඩාක් දුෂ්කරයි. උදාහරණයක් විදිහට කියන්නම්. දැන් මෙතන 50 කොලයක් තියෙනවා. මෙන්න මේ ඔයාලගේ අතේ නෝට්ටුවක් තියෙනවා නම් බලන්න. මෙන්න මෙහෙම මේ මෙන්න මෙතන අයිනෙන් ඔහම අල්ලලා බලපුවාම මොකක් හරි දැත්තක් වගේ එකක් අහුවෙනවා. ඒත් එක්කම මෙන්න මේක ඔහම ලයිට් එකකට ඔහම අල්ලපුවාම අපිට පේනවා මෙතන දිය සලකුණක් තියෙනවා. ඊට අමතරව තව මේ 50 කියලා වෙනම ගහලා තියෙනවා. ඒත් එක්ක මෙන්න මේකේ හරිම සංකීර්ණ වුණු ඩිසයින් එකක් තියෙනවා. මුදල් හදන්නේ මොකක්ද? මුදල් හදන්නේ මොන ආයතනයෙන්ද?
බියගම තියෙන ඩීලාරූ කියන ආයතනය තමයි මුදල් හදන්නේ. එතකොට මේ මුදල් වලට භාවිත කරන කොලේ ඉඳන් පාවිච්චි කරන තීන්ත වර්ගෙ ඉඳන් ඒ ඩිසයින් එකේ ඉඳන් සියල්ලක්ම හොඳ කල්පැවැත්මක් තියෙන දේවල් වලින් සහ අනුකරණය කරන්න අපහසු වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. පුතේ හතරවෙනි එක තමයි පහසුවෙන් ගෙන යා හැකි වීම. හිතන්න පුතේ ඔයා V වගේ දෙයක් හදනවා නම් අන්න ඒ V කියන දේ මස් වෙලෙන්දත් එක්ක මස් උමාරු කරගන්න යනවා නම් ඔයා V එක කරේ තියාගෙන හැමතැනම යන්න ඕනේ. හැම මස් කඩේටම යන්න ඕනේ V වල අවශ්‍යතාවය තියෙන්නේ කවුද කියලා හොයාගන්න. නමුත් මේ මුදල් කියන දේ එහෙම නැහැ. මුදල් කියන දේ හරිම පහසුයි. Tamanට මස් පිළ දී ගන්න ඕන නම් හැමතැනකින් මේක පිළිගන්නවා. ඒත් එක්කම තමයි අපිට මේක කොළ ලක්ෂයක් වුණත් පහසුවෙන් ගුලි කරලා මේව කරලා පර්ස් එක දාගෙන සාක්කුව දාගෙන යන්න පුළුවන්. අන්න ඒක තමයි කියන්නේ. ඊට පස්සේ පහසුවෙන් හඳුනාගත හැකි වීම හෙවත් සමජාතීය බව. පුතේ මේ දැන් 50 කුලයක් කියන එක පොතරින් දැක්කත් අඳුර ගන්න පුළුවන්. පොතරින් දැක්කත් අඳුර ගන්න පුළුවන්. ඒ කියන්නේ පුතේ මේවා සමජාතීය. මෙන්න මෙතන අංකේ විතරයි වෙනස් වෙන්නේ. පොඩි පොඩි විස්තර ටිකක්. ඒත් එක්කම පුතේ මෙන්න මේක ඔයාට ඕනම තැනකින් අඳුර ගන්න පුළුවන්. හඳුනා ගැනීම පහසුයි කියලා කියනවා. හරි. ඊට පස්සේ පුතේ කුඩා කොටස් වල බෙදී හැකි වීම. කුඩා කොටස් වල බෙදී හැකි වීම කියලා කියන්නේ ඔයා ගාව රුපියල් 5000ක් තියෙනවා නම් මෙන්න මේ 5000 එක්කෝ 10 කොළ වලට 500 කොළ වලට 100 කොළ වලට 50 කොළ වලට 10 කාසි වලට 5 කාසි වලට රුපියල් කාසි වලට මෙන්න මේ අනාදියක් සම්බන්ධයෙන් ඉතාමත් පුංචි මුදල් ඒකක වලට බෙදන්න පුළුවන්. අන්න ඒක තමයි අපි කියන්නේ කුඩා කොටස් වලට බෙදී හැකි වීම කියලා. හරි. අපි දැන් යම් පුතේ විවිධ මුදල් වර්ග. මුදල් වර්ග. අපි පුතේ දැන් මේ මුදල් වර්ග ගැන කතා කරනකොට දැන් අපි කතා කරා මුදල් කියලා දෙයක් තියෙනවා. මෙන්න මේ මුදල් කියන දේ අපි විවිධ ආකාරයෙන් හෝමාරු කරගන්නවා. නැත්තම් විවිධ ආකාරයෙන් භාවිතා කරනවා. අන්න ඒ අනාදියක් සම්බන්ධයෙන් තමයි කතා කරන්න තියෙන්නේ. පළවෙනි එක තමයි ව්‍යවහාරික මුදල්. ව්‍යවහාරික මුදල්. ඉතින් මේ ව්‍යවහාරික මුදල් කියලා කියන්නේ ඔයාලා දැන් ඔයා හිතන්නකෝ සරලවම කිව්වොත් එහෙම මම දැන් ඉස්සල වෙන්නේ මෙන්න මේක ව්‍යවහාරික මුදලක්. මේක ව්‍යවහාරික මුදලක්. පුතේ මෙන්න මේ වගේ ව්‍යවහාරික මුදල් වල ද්‍රවශීලතාවය නැත්තම් මුදල් බවට පත් කිරීමේ හැකියාව 100%යි. ඒත් එකම තමයි මේ වගේ දෙයක් සාමාන්‍ය නිකුත් කරන්නේ මුදල් අධිකාරියේ නියෝගයක් මත. උදාහරණයක් විදිහට මේක උඩින් ගහලා තියෙනවා ශ්‍රී ලංකා ආණ්ඩුවෙන් නිකුත් කරලද මේ මුදල් නොට්ටුව ශ්‍රී ලංකාව ඇතුළත ඕනෑ මුදල් ගණනක් ගෙවීම සඳහා නීතියෙන් වළංගුය. මුදල් ඇමති මහ බැංකුවේ අධිපති. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ දෙයක් නිකුත් කරන්නේ මුදල් අධිකාරියේ නියෝගයක් මත. ඒත් එක්කම තමයි අපි මේ ව්‍යවහාරික මුදල් වලට වළංගු මුදල් කියලා කියනවා. ව්‍යවහාරික මුදල් වලට වළංගු මුදල් කියලා අපි කියනවා. හරි. ඒත් එක්කම පුතේ අනිත් එක දෙවෙනි එක තමයි බැංකු මුදල්. මෙන්න මේ බැංකු මුදල් කියලා කියන්නේ ඔයාලගේ හිතන්නකො මේ ඉල්ලුම් තැන්පතු එහෙම නැත්නම් ජංගම ගිණුම් වල පවතින ශේෂයන් වලට තමයි අපි කියන්නේ බැංකු මුදල් කියලා. මේ වගේ පුතේ ගණතුරු කරන්න ඕන නම් අපි චෙක්පත් භාවිත කරන්න ඕනේ. ඒත් එක්කම තමයි මේ වගේ ද්‍රවශීලතාවයත් සාපේක්ෂව මේ ව්‍යවහාරික මුදල් තරම. කියන්නේ 100%ක්ම මේ වගේ ද්‍රවශීලතාවය තියෙනවද? 100%ක්ම ද්‍රවශීලතාවය නැහැ. නමුත් ඔයාලා ඊළඟට කතා කරනවා මෙතන ආසන්න මුදල් කියලා. මෙන්න මේ ආසන්න මුදල් වලට වඩා ද්‍රවශීලතාවය මේකේ වැඩි. ආසන්න මුදල් වලට වඩා ද්‍රවශීලතාවය බැංකු මුදල් වල වැඩි. දැන් අපි කතා කරමු ආසන්න මුදල් කියන්නේ මොනවද කියලා. ආසන්න මුදල් කියලා කියන්නේ සාපේක්ෂව ඒකේ ද්‍රවශීලතාවය වැඩි නමුත් අර 100%ක් ද්‍රවශීලතාවය නැහැ. ඒත් එක්කම මේ ආසන්න මුදල් වලට අපිට උදාහරණ විදිහට ගන්න පුළුවන් කාලීන හා ඉතුරුම් තැන්පතු, ඔයාලගේ බැංකුවේ බැංකු පොතේ තියෙන මුදල්, ඒත් එක්කම භාණ්ඩාගාර බිල්පත්, වාණිජ පත්‍රිකා සහ මේ වගේ දේවල් තමයි අපිට මේ ආසන්න මුදල් වලට ගන්න පුළුවන්. ඒත් එක්කම තමයි පුතේ
මෙන්න මේ ආසන්න මුදල් කියන ඒවා මුදල් වල කාර්යයක් වන වටිනාකමේ සම්නිධියක කාර්යයට කරනවා. වටිනාකමේ සම්නිධියක් කාර්යක කියලා කියන්නේ කාර්ය කියලා කියන්නේ අපිට මේ ආසන්න මුදල් කියන එක ඉතිරි කරන්න පුළුවන්. ඉතිරි කරන්න පුළුවන් කියලා කියන්නේ ඉතිරි කරලා නැත්තම් ඉතුරුමක් විදිහට තියාගන්න පුළුවන් මේ වගේ වටිනාකම් වෙනස් වෙන්නේ නැහැ. ඒත් එක්කම තමයි පුතේ මේක සාපේක්ෂව අපිට ඉක්මනින් මුදල් බවට පත් කළ හැකි සත්කමක්. හිතන්නකො ඔයාගාව තියෙන බැංකු පොතක් තියෙනවා බැංකු ගිණුමක් තියෙනවා. ඔයාට මේක ටක් ගාලා ගිහිල්ලා බැංකු පොත දීලා සල්ලි ගන්න පුළුවන් නේ. අන්න ඒක තමයි අපි මෙන්න මේකෙන් කියන්නේ පහසුවෙන් මුදල් බවට පත් කළ හැකි වත්කමක් කියලා කියන්නේ. ඊට පස්සේ පුතේ හතරවෙනි එක තමයි විද්‍යුත් මුදල්. විද්‍යුත් මුදල්. මෙන්න මේ විද්‍යුත් මුදල් කියලා කියන්නේ තොරතුරු හා ඩිජිටල් තාක්ෂණයේ ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන දේශීය හා ජාත්‍යන්තර වශයෙන් ගනුදෙනු කළ හැකි ගෙවීම් මාධ්‍යයක් ලෙස භාවිත කළ හැකි මුදල් තමයි අපි කියන්නේ විද්‍යුත් මුදල් කියලා. මොකක්ද? තොරතුරු තාක්ෂණය හා ඩිජිටල් තාක්ෂණයේ ප්‍රතිඵලයක් ලෙස බිහි වී ඇති දේශීය හා ජාත්‍යන්තර මුදල් ගනුදෙනුවලදී ගෙවීම් කටයුතු සිදු කළ හැකි මුදල් වලට තමයි අපි කියන්නේ විද්‍යුත් මුදල් කියලා. පුතේ මේ විද්‍යුත් මුදල් යටතේ අපි අනුමාත්‍රිකා තුනක් කතා කරනවා. හරකාට්පත්. පුතේ හරකාට්පත් කියලා කියන්නේ ඩෙබිට් කාඩ්පත්. ඩෙබිට් කාඩ්පත් කියලා කියන්නේ පුතේ ඔයාලගේ දැන් බැංකුවේ account එකක් තියෙනවා කියලා හිතන්නකෝ. අන්න ඒ බැංකු account එකට හම්බෙන කාඩ් එක තමයි ඩෙබිට් කාඩ් එක. එතකොට පුතේ ඔයාලගේ බැංකුවේ account එකේ සල්ලි තියෙන තාක්කල් ඔයාලට මේ ඩෙබිට් කාඩ් එකේ මුදල් ගෙවීම් සිදු කරන්න පුළුවන්. දෙවෙනි එක තමයි පුතේ බැරපත නැත්නම් බැර කාඩ්පත. ක්‍රෙඩිට් කාඩ් එක. පුතේ මේ ක්‍රෙඩිට් කාඩ් එක කියලා කියන්නේ ඔයගොල්ලොන්ට බැංකුවේ මුදල් ණයක් වශයෙන් දෙනවා. මේකට ඔයාලට account එකක් තියෙන්න ඕනේ නැහැ බැංකුවේ. මෙන්න මේ ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරලා ඔයාලට යම්කිසි මුදල් සීමාවක් තියෙන උදාහරණයක් හිතන්න ලක්ෂයක් දක්වා මුදල් ගන්න පුළුවන්. මේ මුදල් ගන්න එක පුතේ ඔයගොල්ලෝ කීල්ස් එකකට හරි කාගිල්ස් එකකට හරි නැත්නම් වෙනත් මොකක් හරි කඩේකට ගිහිල්ලා බාණ්ඩයක් අරගෙන මේ බාණ්ඩෙට ගෙවීම් කටයුතු කරන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මේ හරපත වගේ ATM එකට ගිහිල්ලා සල්ලි ගන්න පුළුවන්. හැබැයි නැවත සුළු පොලියක් එක්ක මේක බැංකුවට ගෙවිය යුතුයි. ගෙවුවේ නැත්නම් ප්‍රශ්න ඇති වෙනවා. හරිද? ඊට පස්සේ පුතේ පෙරගෙවුම් කාඩ්පත. පෙරගෙවුම් කාඩ්පත. එහෙම නැත්නම් ප්‍රීපේඩ් කාඩ්. පුතේ මේකෙන් කියන්නේ යම් කිසි සීමාවක් දක්වා මේකෙන් ඔයාලට ගෙවීම් කරන්න පුළුවන්. ගෙවීම් කරන්න පුළුවන් කියලා කියන්නේ දැන් මේකේ account එකක් තියෙන්න ඕනේ account එකෙන් මුදල් අඩු වෙනවා. බැරපතෙන් මොකද්ද ණයක් වශයෙන් මුදල් දෙනවා. මේ පෙරගෙවුම් කාඩ්පතක් කියලා කියන්නේ අපි මේ කාඩ් එක පුරවනවා. කාඩ් එක පුරවනවා කියලා කියන්නේ උදාහරණයක් විදිහට අපි මේ ප්‍රීපේඩ් කාඩ් එකක් අරගෙන අපි මේකට දාන රුපියල් 15000ක්. 15000ක් දාලා ප්‍රීපේඩ් කාඩ් එකක් ගන්නවා. මේක ගත්තට පස්සේ පුතේ අපිට පුළුවන් මේ 15000ක් වෙනකම් වියදම් කරන්න. ආයෙත් අපිට මේ සේවාව ලබා ගන්න ඕන නම් ආයෙත් අපි රුපියල් කීයක් හරි දාලා ඒ මුදල වෙනකම් මේක සේවාව ලබා ගන්නවා. ඒත් එක පුතේ මේක වැදගත්කම තමයි දැන් ඔයා බලන්න ඉතින් මේක ප්‍රායෝගිකව පාවිච්චි කරන්න පුළුවන් තැනකුත් වෙන්න බෑ. හර කාඩ්පත් බැර කාඩ්පත් තියෙනවා නම් මේක පාවිච්චි කරනකොට ඉන්න. දැන් පුතේ හිතන්නකෝ සමහර ව්‍යාපාරික ආයතන වලින් ඔයගොල්ලොන්ට shopping කරන්න අවස්ථාවක් දෙනවා. මේ shopping කරන්න අවස්ථාවක් දෙනකොට ඔයගොල්ලොන්ට voucher වගේ දේවල් දෙනවා. උදාහරණයක් විදිහට සමහර අවස්ථාවල අවුරුද්දට බෝනස් වලට voucher දෙනවා නැත්නම් තෑග්ගක් විදිහට voucher දෙනවා. එහෙම නැත්නම් සමහර ඔෆිස් වල තියෙනවා අර ගමන් වේදම් සඳහා යම්කිසි voucher එකක් වගේ දෙයක් දෙනවා. අන්න එහෙම වගේ දේවල් වෙනවා. එතකොට පුතේ කම්පැනියෙන් ඔයගොල්ලොන්ට කාඩ් එක දෙනවා. ඒ කාඩ් එකට ඒ අදාළ මුදල ඔයා හිතන්න ගමන් වියදම් දරන්න රුපියල් 15000ක් කම්පැනියෙන් දෙනවා. අන්න ඒක ප්‍රීපේඩ් කාඩ් එකකට දාලා කාඩ් එක ඔයගොල්ලොන්ට දෙනවා. කම්පැනි කාඩ් එකක් විදිහට. එතකොට පුළුවන් පුතේ ඔයාලට මේ 15000 වෙනකම් මේ 15000 ඉවර වෙනකම් ඔයාලට ගමන් වියදම් සඳහා වියදම් කරන්න. ඔන්න ඔය වගේ දේවල් වලට තමයි මේක ප්‍රායෝගිකව පාවිච්චි කරන්නේ. හරි. ඒත් එක්කම තමයි පුතේ ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ කාඩ්පත් වලින් ගෙවීම් කරනවානේ. මෙන්න මේ කාඩ්පත් වලින් ගෙවීම් කරනකොට අපිට බැංකු විසින් සපයනවා විවිධ උපකාරක සේවා වගේ දෙයක්.
උපකාරක සේවා වගේ දෙයක් කියලා කියන්නේ නිකන් තාක්ෂණීය පැත්තෙන්. උදාහරණ පළවෙනි එක තමයි ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර. ඒ කියන්නේ මේ දැන් අපි කතා කරන්නේ මේ මෙවැනි කාඩ්පත් මගින් ගෙවීම් කටයුතු සිදු කිරීම සඳහා ලබා දෙන වෙනත් පහසුකම්. පළවෙනි එක තමයි ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර. ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර. ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍ර කියලා කියන පුතේ ATM යන්ත්‍ර. ඔයාලා බැංකු කාඩ් එකක් අරගෙන දවසේ පැය 24 පුරාම ගණනය කරන්න පුළුවන්. බැංකුව ඇල්ල තිබ්බත් වහලා තිබ්බත් කිසිම ප්‍රශ්නයක් නැති මුදල් ගන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි ATM යන්ත්‍ර කියලා කියන්නේ. ඒවා පැය 24 පුරාම විවෘතයි. රෑ 12ට ගිය සල්ලි ගන්න පුළුවන්. අන්න ඒ වගේ පහසුකම් ටිකක් තියෙනවා. ඊට පස්සේ පුතේ දෙවෙනි එක තමයි ස්වයංක්‍රීය තැන්පතු යන්ත්‍ර. ADM. පුතේ මේ ස්වයංක්‍රීය තැන්පතු යන්ත්‍ර කියලා කියන්නේ ඔයාලා බැංකුවට ගියපුවම සමහර බැංකුවල තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ BOC බැංකුව තියෙන්නේ. BOC බැංකුවේ මේ ADM මැෂින් එකයි ATM මැෂින් එකයි දෙකම එකට කරලා තියෙනවා. අපිට ඒ මැෂින් එකකින් සල්ලි දාන්නත් පුළුවන්, සල්ලි ගන්නත් පුළුවන්. ඉතින් මුතේ මෙන්න මේ මැෂින් එක පාවිච්චි කරලා පුළුවන් ඔයාලට දවසේ පැය 24 පුරාම බැංකුවේ තමන්ගේ account එකට මුදල් හෝ වෙනත් එක account එකකට මුදල් දාන්න මෙන්න මේ ADM කියන යන්ත්‍රය පාවිච්චි කරලා පුළුවන්. තුන්වෙනි එක තමයි පුතේ CDM. CDM. CDM කියලා කියන්නේ චෙක් තැන්පතු යන්ත්‍රය. පුතේ චෙක් තැන්පතු යන්ත්‍රයක් කියලා කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් මට කඩයක් තියෙනවා. කඩයක් තිබ්බට පස්සේ කඩේට ලක්ෂ 5ක චෙක් එකක් හම් වෙනවා. ඔය දැන් කඩේ වැඩ කළා ඉවර වෙද්දී රෑ 8 විතර වෙනවා. පුතේ ඉතින් රෑ 8ට බැංකුව ඇරලා තියෙන්නේ නෑනේ. ඉතින් පුතේ මේ CDM යන්ත්‍රයක් තියෙන බැංකුවකට ගියොත් එහෙම ඔයාට පුළුවන් මේ චෙක් පත බැංකුවේ තැන්පත් කරලා අදාළ මුදල තමන්ගේ ගිණුමට බැර කර ගන්න. හරිද? ඊට පස්සේ හතරවෙනි එක තමයි පුතේ වෙළඳ සැල් ගෙවීම් විද්‍යුත් පැවරුම් ජාල. වෙළඳ සැල් ගෙවීම් විද්‍යුත් පැවරුම් ජාල. නම ටිකක් අමුතුයි වගේ නේද? ඒක මම ලියන්නම්. වෙළඳ සැල් ගෙවීම් විද්‍යුත් පැවරුම් ජාල. පුතේ ඔයා හිතන්නකෝ ඔයා යනවා කීල්ස් එකට. කීල්ස් එකට ගියාට පස්සේ ඔයා දැකලා තියෙනවද නිකන් අර මේ ෆෝන් එක වගේ මැෂින් එකක්. මෙන්න මේ ෆෝන් එක වගේ මැෂින් එකක් මෙන්න මේකට ඔහම කාඩ් එක දාන එළියට ගන්නවා. අන්න ඒ මැෂින් එක තමයි පුතේ මෙන්න මේකෙන් කතා කරන්නේ. මෙන්න මේකෙන් කියන්නේ දැන් ඔයා කීල්ස් එකට ගියා. ඔයා ගාව කෑෂ් නැහැ. නමුත් ඔයාට පුළුවන් ඔයාගේ කාඩ් එක දීලා ඉවර වෙලා තප්පර ගාණක් ඇතුළත ඔයාගේ account එකකින් කීල්ස් එකේ account එකට මුදල් මාරු කරන්න. මෙන්න මේ යන්ත්‍රය තමයි ඒකට පාවිච්චි කරන්නේ වෙළඳ සැල් ගෙවීම් විද්‍යුත් පැවරුම් ජාල. ඊට පස්සේ පුතේ ඊළඟ එක තමයි පස්වෙනි එක ටෙලි බැංකු පහසුකම. ටෙලි බැංකින්. ඒ කියන්නේ පුතේ මෙන්න මේක යටතේත් අපිට පහසුකම් කීපයක් ලබා ගන්න පුළුවන් දුරකථන භාවිතය මගින්. ඒ කියන්නේ දුරකථන කියන්නේ වරදවා වටහා ගන්න එපා ඉන්ටර්නෙට් නෙවෙයි. ඔයාලට පුළුවන් බැංකුවට බැංකුවේ නම්බර එකක් තියෙනවා නම් බැංකුවේ නම්බර එකට කෝල් එකක් දීලා ඔයාගේ account එකේ ශේෂය බලා ගන්න පුළුවන්. නැත්නම් උදාහරණයක් විදිහට ස්ටෑන්ඩින් ඕඩර් නැත්නම් මොකක්ද ඒකට කියන්නේ මේ ස්ථිර ගෙවීමක් මොකක් හරි බැංකුවක් හරි රක්ෂණ ආයතනයකට හරි තමන්ගේ account එකේ රුපියල් 3000ක් මාසෙට කැපෙන්න කියලා තියෙනවා නම් ඒක මේ මාසේ කපන්න එපා. අන්න ඒ වගේ පණිවිඩ වගේක් දීලා ඒක නතර කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ATM කාඩ් එක නැති වුණා. නැතුණාට පස්සේ ඔයාලට ටග් ගාලා බැංකු කෝල් එක දීලා ගමන් මේක කැන්සල් කරන්න කියලා කියන්න පුළුවන්. එක කෝල් එකයි යන්නේ මේක කරන්න. නැත්නම් බැංකුව යන්නකම් ඒ දේවල් කරන්න ඉන්න ඕනේ නැහැ. ඉතින් පුතේ මේ ටෙලි බැංකින් කියන්නේ ඒක. දුරකථනය භාවිතා කරමින් බැංකු සමග ගනුදෙනු සිදු කිරීම තමයි ටෙලි බැංකින් කියලා කියන්නේ. ඊට පස්සේ පුතේ අනිත් එක තමයි අන්තර්ජාල බැංකු කටයුතු. අන්තර්ජාල බැංකු කටයුතු. පුතේ අන්තර්ජාල බැංකු කටයුතු කියලා කියන්නේ අර BOC People's Wave නේ. People's Wave සම්පත් වේවද මන් දන්නේ මේ ඔය එක එක ඇප් තියෙන එක එක බැංකු වලින් දැන් නම් B app එක නෑ කියලා කතාවකුත් තියෙනවා. හරියටම දන්නේ ඒක ටික අප්ඩේට් වෙනවා. පුතේ මෙන්න මේ අන්තර්ජාලය මෙන්න මේ වගේ බැංකුව එහෙම නැත්නම් වෙබ්සයිට්ස් පාවිච්චි කරලා ඔයාට ගෙවීම් කටයුතු කරන්න පුළුවන් පහසුකම් හදලා තියෙනවා. අන්න ඒව ටික තමයි මේ අන්තර්ජාල බැංකු කටයුතු කියන එකට අයත් වන්නේ. ඊට පස්සේ පුතේ අන්තිම එක තමයි පොඩ්ඩක් අමුතු එකක්. ටෙලිවිෂන් බැංකින්.
ටෙලිවිෂන් බැංකින් කියලා කියන්නේ පුතේ දැන් ඇත්තට මේ අන්තර්ජාල බැංකු කටයුතු තියෙන හින්දා මේ ටෙලිවිෂන් බැංකින් කියන එක පාවිච්චි කරන්නේ නැහැ. පුතේ ඔයගොල්ලෝ දන්නවා කාලයකට කලින් ආවා මේ ස්මාර්ට් ටීවී කියලා එකක්. නෝමල් ටීවී එකෙන් මේක කරන්න බෑ. නමුත් මේ ස්මාර්ට් ටීවී කියන එකෙන් පුළුවන් ඔයගොල්ලොන්ට බැංකු ගණතුණු සිද්ධ කරන්න. ගණතුණු කියලා කියන්නේ ගණතුණු කියලා කියන්නේ account එක බලන්න පුළුවන්, මොකක් හරි ගෙවීමක් කරන්න පුළුවන්. ඔය වගේ දේවල් ඔය ස්මාර්ට් ටීවී වලින් කරන්න පුළුවන්. අන්න ඒක ඉස්සර යුරෝපයේ පාවිච්චි කරා. ශ්‍රී ලංකාවේ නම් මම හිතන්නේ මම දැනුවත් තරම් එහෙම පාවිච්චි වෙන්නේ නැහැ. මෙන්න මේ ටික තමයි ප්‍රධාන වශයෙන් පාවිච්චි වෙන්නේ. මෙන්න මේක යුරෝපීය කන්ට්‍රීස් පාවිච්චි කරනවා කියලා කියනවා. ඒත් එක්කම දැන් මේකත් තව ටිකක් මේකේ භාවිතය අඩු වෙලාලු තියෙන්නේ හේතුව මෙන්න මේ අන්තර්ජාල බැංකු නිසා කියලා. හරි. ඔයාලගේ මේ කොටස ඉවරයි. දැන් අපි යන් ඊළඟ කොටසට.